Hi, I'm Ranseya. අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ අපේ අභිමානවත් දෙයක් ගැන. ශ්‍රී ලංකාවේ ජාතික කොඩිය. අපේ ජාතික කොඩිය හරි ලස්සනයි නේද? ඒකේ පාට රූප හැම එකේම විශේෂත්වයක් තියෙනවා. අපි මුලින්ම බලමු සිංහයාගේ රූපය. අපේ රටේ ශක්තිය, ධෛර්යය හා නිදහස පෙන්වන ලකුණක්. එතකොට බලන්නකෝ සිංහයාගේ අතේ තියෙන කඩුව. අපි අපේ රට ආරක්ෂා කරනවා කියන අදහසයි. එතකොට බලන්නකෝ ලොකු මෙරුන් පාට කොටස. අපේ රටේ බහුතරයක් සිංහල ජනතාව නියෝජනය කරනවා. සිංහයා වටේ තියෙන මේ බෝපත්‍ර හතර බලන්නකෝ. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන හොඳ ගුණ අපි හැමෝටම මතක් කරනවා. කොළ පාට තීරුවෙන් මතක් කරන්නේ අපේ මුස්ලිම් යාළුවෝ. දෙමිළි පාට තීරුවෙන් පෙන්වන්නේ අපේ දෙමළ යාළුවන්. අන්තිමට අපි බලමු කොඩිය වටේට තියෙන කහ පාට තීරුවෙන් මොකද්ද අදහස් වෙන්නේ කියලා. ශ්‍රී ලංකාවේ ඉන්න සියලුම ජාතීන් එකට එකතු වෙලා ඉන්නවා කියන අදහසයි. අපේ ජාතික කොඩිය කියන්නේ නිකම්ම නිකම් පාට එකතුවක් නෙවෙයි. ඒක අපේ එකමුතුකම, නිදහස, අපේ රටට තියෙන ආදරයයි. Happy Independence Day, Sri Lanka..